සාබර සැමි, මේ ලිපි ඔබට ලියන්න මා සිතුවේ බොහෝ දිනට කල්පනා කිරීමකින් පසුවයි. යම් විටක මා වරදක් කරන්නේද යන්න මා නොදනිමි. නමුත් මට කළ හැකි එකම දෙයයි මා කළේ. එදා ඔබ සමග දුම්රිය පළේදී කතා කළයින් පසු ඔබ මේ වෙනතුරු කාර්යාලයට නොපැමිණීම මා තුළ ඇති කරනුයේ දැඩි කුතුහලයක් සහ බියකි. මා තුළ හටගෙන ඇති බිය නම් ඔබේ මේ වෙනස් වීමට මා හේතු වීද යන්නයි. කෙසේ වෙතත් ඔබ කාර්යාලයට නොපැමිණීමෙන් කරනුයේ අනුවන කමකි. ඔබ නැතුව ගෙවිගෙන යන දින කිහිපය මට දැනුණුයේ කල්පයක කාලයක් මෙනි. ඔබ කාර්යාලයට නොයන්නේ නම් දැනෙන අප නිවසේදී හෝ මා හමුවන්න. කිව යුතු දේ බොහෝ ඇතත් අප හමු වූ පසුව කතා කරමු. ඔබට තෙරුවන් සරණයි මේ දයාබර විජිතා. හෙට වැඩට යනවා. හෙට අපිට නිවාඩු නේ පුතා. අනේ හෙට අපිට පංච දමන්න. සැමි. උන් අද සැමීට ලියුමක් ඇවිත් තිබුණා. නිමල් නම්බුත් පාඩම් කර කර නේද හිටියේ? කරපු වැඩේ තේරිංගට අමතක වුණා මම දැක්ක හැටි. ඉතින් පොත් පාඩම් කරනවා. මං ඒක ඇවිත් මල්ලිට පස්සේ කියන්නම්. පොඩි වුණාට මේක වැදගත් ගමන. විජිත වෙන්න ඇති. ඔව්. එතකොට මේ මම මේ සැමීගේ අක්කා අනුලා. එමිගෙට වාඩි වෙන්න. විජිත පුදුම වෙන ඇති මම මෙහෙම ආවත්. මම මේ ආවේ වැදගත් කාරණාවකට. පුදුමයි අද අම්මා මාමත් එක්ක මාව තනියෙන් ගෙදර දාලා ගියා. පුතා මොකද එහෙම කියන්නේ? අනේ මන් දන්නේ නැහැ.
දැ ඉස්සර වගේ මං මාමත්තකින්වට අම්මාඩිය කැමතින. ඒ ඉතින් පුතා පාඩන්නකට සෙල්ලමටය කියලා හිතලන්න. ඒකම නෙමෙයි. අම්ම කියනවා මාව හදාගන්න බැරි මාම හින්දල. මාම වගේ නිකමෙක්වෙයි කියලා අම්මට බයයිලු. මාම වගේ වෙන්න එපා කියලා අම්ම කියන්නේ. මාමට මොකද වෙලා තියෙන්නේ මාම? මාමේ. ඒ පුතා. මාම මෙහෙන් යන්නේ නැහැ නේද? ඒ පුතා එහෙම හෙව්වේ? නෑ. අම්ම කිව්වා මාම ළඟදී මෙහෙන් යනවයි කියලා. අම්මා එක කියන්නේ නැත්තේ බොරුවට කියලා මම දන්නවා. මාම මාව දාලා යන්නේ නැහැ නේද මාමේ? ළඟදිම පිට පලාතකට යන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ වුණත් මම පුතා බලන්න ආපහු එනවා. අනේ මාමේ. එතකොට විජිතගේ මහත්ය නැතුණේ විජිත කසාද බැඳලා කොච්චර කාලයකට පස්සේද? අපි බැඳලා හරියටම 3 මාස පිරිච්ච දවසේ වැඩ ඇරලා එනකොට ලොරිය ගට යට වෙලා. දැන් සැමී වාස්තරය කරන්න පටන් අරන් කොච්චර කල් වෙනවද? දැන් අවුරුදු 8ක් විතර වෙනවා. ඒත් අපි දෙන්න කිට්ටුවෙන් ආශ්‍රය කරන්න පටන් ගත්තේ කවදද කියලා මට එකපාරටම කියන්න අමාරුයි. මුලදී මගේ හිතේ සැමී ගැන ඇති වුණේ පැහැදීමක් විතරයි. ඒත් පහු වෙනකොට ඔෆිස් එකේ අනිත්යට වඩා සැමීගේ පැහැදිලි වෙනසක් මට තේරුණා. ඒත් අද වෙනකම් මට සැමීව තේරුම් ගන්න බැරි වුණා අක්කේ. විජිත කොහොම තේරුම් ගන්නද? උපන්දා ඉඳලම මං එයත් එක්ක ඉඳලත් මටවත් තාම තේරුම් ගන්න බැරි වුණකොට. විජිතා මේ ගැන දුක් වෙන්න එපා. මම මේ ගැන පිළිවෙලක් කරන්නම්කෝ. යාගේ අම්මා ඉන්න තව උනන්දු වෙයි නංගී. මම නබන සුමානේ දිහාට ඇවිත් අම්මව මුණ ගැහෙන්නම්කෝ. මම මල්ලිත් එක්ක මේ ගැන කතා කරලා එකලාසයක් කරන්න. අක්කට කොහෙත්ම යුතුකමක් නැහැ මට නොකියයි කියලා විජිතා මුණ ගැහෙන්න. අරත් අක්කට වැටෙනවද මගේ නමට ආපු නියමයක් කඩලා බලන්න. හරි වැරදි හොය හොයා ඉන්න පුළුවන් වෙලාවක් නෙවෙයි සැමී මේක. බෝලු අවුල් කරගන්න කලින් මේ ගැන හොයා බලන එක මගේ යුතුකමක්. යුතුකම කෙසේ වෙතත් අක්ක කරලා තියෙන මහා ලැජ්ජ නැති වැඩක්. ලැජ්ජ බය නැති හින්දා දුඹේ කෙල්ල වාසරේ කුලෙ. මම ඔය කියන විදිහට විජිත වාසරේ කරේ නෑ. එහෙනම් මොකටද විනියෝ මේ කෙල්ලට බලාපොරොත්තු දුන්නේ? මම විජිතට බලාපොරොත්තු දුන්නේ නෑ. උඹ විජිතට බලාපොරොත්තු දුන්නේ නෑ. බලාපොරොත්තු ඇති වෙන විදිහට ආසරේ කුල. ඉතින් එයා මං කෙරේ බලාපොරොත්තු ඇති කරගත්තා නම් මම මොනව කරන්නද? මං විජිතව ආශ්‍රය කරේ එයා කෙරේ මගේ අනුකම්පාවක් තිබුණ නිසා. නැතු අක්ක හිතන විදිහ ආශ්‍රයක් අපි දෙන්න අතර තිබුණේ නැහැ. උඹ විහිං ඔළුව අවුල් කරගත්තට ඒ අහිංසක කෙල්ලගෙත් ඔළුව අවුල් කරන්න හදන්න එපා. මේ බලපං සමි. විජිත උඹට හොඳ බිරිඳක් වේවි. පොඩිකම් පිස්සෙක් වෙන්න හදන්න එපා. ඇයි අක්කා ව්‍යාකාරෝ මට මේ කසාදයක් ගැන කරදර කරන්නේ? මට මගේ පාඩුවේ ඉඳ දෙන්නකෝ.
අරමුණක් නැති මිනිහෙක් වගේ ඉබ්‍රාගාත යනවා දකින්න මං කැමති නෑ සැමි. උඹ කසාදයක් කරගන්න අකමැතියි කිව්වට කසාද බැන්දෙන් පස්සේ උඹ විජිතට ආදරය කරා. එතකොට අරමුණක් ඇති වෙයි. අක්ක දන්නවද? විජිත කලින් කසාද බැඳපු ගෑණියා. මන් දන්නවා. උඹට ඕවා කල්පනා කරන්න තිබුණේ මීට හුඟක් ඉස්සර. කසාද බැන්නට මොකද විජිත තාම පොඩි කෙල්ලෙක් වගේ. මං තව සුමානකින් විතර යනවා විජිතගේ අම්මා මුණ ගැහිලා මේ ගැන කතා කරගන්න. ඔබ මේ කටයුත්ත කරන්න ඕන. විවාහයක් කර දීමට යන්නේ හැබෑවටම මට ඇති ආදරය කරුණාව නිසාම නොවේ. මාහා ඇසුරු කිරීමෙන් ඇගේ දරුවාද මාමෙන් උදාසීන කම්මැලි නිකමකු වේ යයි යන බිය නිසා වෙනි. වැන්දමු ගැහැණියක හෝ මට විවාහ කරදී මගෙන් නිදහස් වීමට ඇය උත්සාහ කරනුයේ ඒ නිසාය. සැමිගේ ට්‍රාන්ස්ෆර් එක සැමිගේ ට්‍රාන්ස්ෆර් එකට මම බොහොම මාන්සි වුණා. සැමි තමසි ඉතා හොඳින් වැඩ කරපු කෙනෙක් හින්දායි මම මෙච්චර මාන්සි වුණේ. නෑ සර්, මම ට්‍රාන්ස්ෆර් එකට කැමති. තමසි හරි මිනිහෙක්නේ. එක වෙලාවකට ආවිල්ලා කියනවා ට්‍රාන්ස්ෆර් එක හදලා දෙන්න කියලා. තව වෙලාවක ආවිල්ලා කියනවා ට්‍රාන්ස්ෆර් එක එපායි කියලා. සර්, මට සමායන සර් මොකක් හරි කරදරයක් වුණා නම් මම ට්‍රාන්ස්ෆර් එකට කැමතියි සර්. සටාපොසර එකේ හදලා දෙන්න පුළුවන් නම් ලොකු උදව්වක්. සැමි ඉස්සෙල්ලා කිව්වනේ ට්‍රාන්ස්ෆරේට අකමැති පුතාව දාලා යන්න බැරි හේතුව හින්දායි කියලා. හොඳයි, දැන් කැමතියි කියන්නේ මොන හේතුවක් හින්ද? ට්‍රාන්ස්ෆර් එක ගැන අක්කා මොකද කියන්නේ? මම මේ ගමන යනකොට අක්කතරන් සන්තෝෂ වෙන කවුරුත් නෑ. ඇයි? අක්කා බය ඉන්නේ මං තවත් මෙහෙ හිටියොත් පුතත් මං වගේම නිකමෙක් වෙයි කියලා. අනිත් එක අක්කා දැන් කැමතිද නෑ මං පුතා එක්ක කතා කරනවට? අනේ මං දන්නේ නෑ සැමි. ඔයා නිෂ්කාරණේ ජීවිතේට ප්‍රශ්න එකතු කරගන්න. දැන් ට්‍රේන් එකට වෙලාවත් කිට්ටුයි සැමි. විජිතා ඔයන යන්න මන්ට යන ඇතිල ඉඳලා ඉන්න. වාගේ කැමැත්තක් සැමි. මං වාට සුබ පතනවා. මටයි වැරදුනේ. මං වාට දොස් කියන්නේ නෑ. යන්නම් සැමි.
මල්ලි දන්නවනේ මගේ මහත්ය නැතුණ දා ඉඳලා මන්නේ මල්ල කොයි තරම් අමාරුවෙන්ද හදාගත්තේ කියලා. ඒ ගැන මොකද මන්න දැනයක්. ඒත් මන්නේ මල් ගැන කවදාවත් ওই දින මම කල්පනා කළේ නෑ. මල්ලි අනේක ගැන මගේ හිතට වාවන්නේ නෑ. මගේ කොල්ල වෙනුවෙන් මට ඒ දේ කරන්න වෙනවා මල්ලි. අම්මා නැතුණ දා ඉඳලා මං ඔබව හදාගන්න මොන තරම් දුකන්දරාවක් වින්දාද කියලා ඔබ දන්නවනේ මල්ලි. ඒක මට අමතක නෑ අක්කේ. කවදාවත් අමතක වෙන්නෙත් නෑ. මල්ලි යන වෙලේ පුතා නැති එක හොඳයි. නැත්තම් මෙතන පෙරලි පෙරලි යන්නයි. පුතා මල්ලිට පණ වගේ. පුතත් ඒක තමයි අක්කේ වැඩියෙන්ම දුක. ඒත් මං ගියත් අපව පුතා බලන් දෙනවා. එපා මල්ලි. මල්ලි ආපහු එන්න එපා. මල්ලි නිතර නිතර මෙහෙ එන්න යන්න පටන් ගත්තොත් එයාට ආයි මල්ලිව නැතුව බැදී. මල්ලි මට ලියන්න. මට තෑකි වේලාවල් මම මල්ලිව බලන් දෙන්න. කොච්චර වෙලා හරි වගේක්. අද ඉඳන් මාමා ගෙදර එන්නේ නෑ පුතේ.